හෙලෝ ලව්ලීස්, ඔතෙන්ටික් පලස්තීන් කෑම කමුද? පිටා බ්‍රෙඩ්, හම්ස්, ෂිෂ් තවුබ්, ෆලාෆිල්. මං විසිට් පාර දැම්මේ ඩොල්සි ෆලස්තීන් එකට හොඳේ. හරි, ඇතුල් වුණා. ඇතුල් වුණ ගමන් තියෙන්නේ මෙන්න මේ විදිහේ ඩ්‍රෙස් කෝඩ් එකක්. අපිට කැමති අයිටම් එක මෙතනින් දාගෙන තොප්පියක් දාගෙන ලස්සනට පිළිවෙලට චාරිත්‍රානුකූලව වැඩේ පටන් ගන්න පුළුවන්ලු. කොහමද එයාලගේ ටේබල් සෙටප් එක? Very neat and perfect. Wow, such a beautiful experience and really meaningful. එයාලගේ මේ පලස්තීන් ඇඳුම් ටික දාගත්තම අමුතුම වයිබ් එකක් එනවා, ගැම්මක් එනවා, සුපිරියක් හොඳේ. இவங்கட டேபிள் செட்டப் எல்லாம் நல்லா நீட்டா க்ளீனா පර්ෆෙක්ටා இருக்குது. විත්‍යාසමාන සෙටප් ඔන්ඩු. මම මා ලොකු පොරක් නෙමේ පලස්තීන් කෑම වලින්. මමත් ෆස්ට් ටයිම් තමයි try කරන්නේ. මට පුළුවන් විදියට දැනෙන දේ ඔයාලට කියන්නම්. හොඳේ. සෆි බෝයි, ඒ කියන්නේ ඔයා දැන් පලස්තීන් කෑම කන්ඩ යන්නේ නේද? අහා. එකෙන් එකෙන්ම ඉස්සෙල්ලාම පටන් ගත්තේ මෙයාලගේ පිටා බ්‍රෙඩ් එකයි හම්ස් එකයි රුපියල් 1000 1000 රුපීස් 1000 රුවා. පිටා බ්‍රෙඩ් එක හරිම සොෆ්ට් ඇන්ඩ් ස්මූත්, තද ගතියක් අමු ගතියක් නැත්තටම නැත. පිටා බ්‍රෙඩ් එක චුට්ටක් උණු උණුවෙන් කනකොට මරු. හම්ස් එක වැඩිය දැවිල්ල නෑ, හරිම ක්‍රීමි ඔයිල් තිබුණා. ඒ වගේම මයොනිස් කන ෆීලිං එකක් තමයි දෙන්නේ. පිටා බ්‍රෙඩ් කෑල්ලක් හම්ස් එක කනකොට රසයි හොඳේ. ලංකාවේ පරිප්පු වඩේ වලට සමාන විදියට තමයි මෙයාලගේ ෆලාෆිල් එක එන්නේ. රුපියල් නමසීයයි, ඔම්බේ නූරුව 900 rupees. පරිප්පු වඩේ තරම් ගල් ගතියක් නෑ, හරිම soft and smooth. ෆලාෆිල් එක නිකන් කනවට වඩා හම්ස් එක්ක කනකොට හොඳයි. හම්ස් කිව්වේ ඩිපින් එකක් වගේ තියෙන සුදු පාට, අන්න ඒකට. ඊළඟ අයිටම් එක ෂිෂ් තාවුක් එක 1550යි, 1550 රුවා 1550 rupees. Chicken කෑලි මාරම සොෆ්ට්, අතින් ඉතාම පහසුවෙන් කඩාගෙන කන්න පුළුවන් විදිහට ලුණු ඇඹුල් රස හොඳටම තිබුණා. ගාලික් ටොමැටෝ සෝස් කියලා ඩිපින් දෙකක් දෙනවා. ඩිපින් දෙකම හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. ෂීෂ් තාවුක් එක පිටා බ්‍රෙඩ් එකත් එක්ක කන්නත් පුළුවන්. කටට රසට සැරට ලයිම් මින්ට් එක රුපියල් 850යි, 750 රුවා 750 rupees. For me, their all prices are very reasonable. එයාලගේ කෑම වල ක්වොලිටි එකත් හොඳයි, ක්වොන්ටිටි එකත් ඕකේ, මිලත් සාධාරණයි. හැමදාම එකම කෑම කනවට වඩා මෙන්න මේ විදිහේ චූටි වෙනසක් කරලා බලමු හොඳේ. Easily you can find their location on Google Map. Thank you so much for watching my video. පරිස්සමෙන් හොඳේ. Bye.